අපි අලුතෙන් වැඩපොළකට ආවා. ආපු ගමන් බැලඩියෙක් ආවා. පැටව් දාන්නද කොහෙද? කන්ඩ දුන්නට කන්නෙත් නෑ. හරි හොඳයි හැබැයි අහිංසක බැලළියෙක් මෙන්න ඇවිල්ලා පැටව් දාලා. දැන් පැයකට ඉස්සෙල්ලත් හොඳට හිටියා. මෙන්න පැටව් දාලා, මෙන්න පැටව් දාලා. මේ අම්මා වගේ එකෙක් ඉන්නවා. තාත්තා වගේද කොහෙද එකෙක් ඉන්නවා. අනිත් එක්කෙනා නම් අපේ සිසිල් බාස් අයියා වගේ. ආ ඔව් ඔව් වරෙන්. සිසිල් බාස් අයියා වගේ ඔන්න ඕන් ඉන්නවා බඩුවේ ඉන්නේ. ඔන්න ඉන්නවා. තොතේ මේ අම්මා වගේ. බලකෝ දන් දෙකත් හොයාගෙන කොහොම හරි කිරි බොනවනේ. උදේ පරාට කාලා ගියේ. ඈ? ඔයා පරාට දුන්නා විතරයි කෑවා දැම්මයි. ඇයි ඒ පිටි කෑම දාපුවම මේ දානවද දැන්? නෑ නෑ ඉතින් පරාට කාලා නෑ මං කිව්වේ කන්න දෙක කෑවා කියලා. පව් වනේ. අර කකුල් වල මයිලුත් නෑ තාම. තුති ඇස් පේනවද නෑනේ? ඔය ඇස් පේන්නේ උඹට. කො අම්මා මේ ඉන්නේ අම්මා. මේ ඉන්නේ අම්මා නේ. හැබැයි කොනා කරත් හොර බැලළියෙක් නෑ නෙවෙයි හොරා කන්නේ නෑ. අපි කන්න දුන්නත් ඌ කන්නෙත් නෑ. ඒ තරම් හොඳයි. එක කළු පාටයි උගේ අනිත් එක බොර පාටයි ටික. කො ඇයි ඔයා පැටවු ටික අරන් පල්ලෙහාට එන්න අපි බලා ගන්නම් හන්ද? අපි යනකම් ඔයා බලා ගන්නම්කෝ. එන්න.